පාට විශ්වාස කරන්නත් පුළුවන්ද AI පාවිච්චි කරලා මෙන්න මේ වගේ 3D ඇනිමේෂන් ස්ටෝරි වීඩියෝ එකක් හදලා මුදල් උපයන්න පුළුවන් කියලා කිව්වොත්. එහෙනම් බලන්නකො මෙන්න මේ YouTube channel එක දිහා. මෙයා AI පාවිච්චි කරලා motivation story වීඩියෝ හදලා YouTube එකට අප්ලෝඩ් කරලා subscribersලා මිලියන එකටත් වඩා අරගෙන තියෙනවා. ඒ වගේම මෙයාගේ monthly income එක හොයලා බැලුවොත් මෙයා ඩොලර් 13000කටත් වඩා මේ channel එකෙන් earn කරනවා. ඉතින් පාටත් බැරිද මේ වගේ වීඩියෝ හදලා YouTube එකට අප්ලෝඩ් කරලා මුදල් උපයන්න? මොකද බැරි? එහෙනම් අද වීඩියෝ එකට යන්න කලින් මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරලා like එකකුත් දාන්න අමතක කරන්න එපා. හරි, දැන් ඔයා හදන්න යන්නේ kids animation story channel එකන්නේ. ඒකට ඔයා මුලින්ම story එකක් හදාගන්න ඕන. කොහොමද ස්ටෝරි එකක් හදාගන්නේ? ඒකට තමයි අපේ ChatGPT ඉන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන මුලින්ම ChatGPT එකට ගිහිල්ලා මේ විදිහට ස්ටෝරි එකක් ජෙනරේට් කරලා දෙන්න කියලා මෙතන ටයිප් කරන්න. හරි, ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ විදිහට අපි ජෙනරේට් කරගත්ත ස්ටෝරි එකට AI වලින් ඉමේජ් ජෙනරේට් කරන්න අවශ්‍ය prompts ටික ජෙනරේට් කරගන්න. මම ඒකටත් පාවිච්චි කරන්නේ ChatGPT එකමයි. මම මේ විදිහට අපේ ස්ටෝරි එකට අදාළ prompts ටික ජෙනරේට් කරලා දෙන්න කියලා ChatGPT එකට කියනවා. හරි, දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපේ ස්ටෝරි එකට අදාළ prompts ටික ජෙනරේට් වෙලා තියෙනවා. ඔයාලට දැන් කරන්න තියෙන්නේ අපේ ස්ටෝරි එකට අදාළ ඉමේජස් ටික ජෙනරේට් කරගන්න. මම ඒකටත් හොයාගත්ත සුපිරි AI image generate site එකක් වුණා මෙන්න මේ Leonardo.ai කියන image generate site එක. හරි, ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ site එකේ මෙතනට ඇවිල්ලා ඔයාගේ email එක දීලා sign up වෙන්න. ඒ වගේම මම මේ හැම site එකකම link පහළ description එකේ අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන්. හරි, sign up වුණාම දැන් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් පහළ තියෙන මෙන්න මේ AI image generate කියන එක ක්ලික් කරන්න. හරියට දැන් මෙතන පහළට ආවම number of image කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට generate කරන්න ඕනේ image ගාන තෝරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන පහළට scroll කරලා බැලුවොත් image එක generate කරන්න ඕන aspect ratio එක තෝරන්න පුළුවන්. මම මෙතනින් 3:2 කියන aspect ratio එක දෙනවා. හරි, මම දැන් ChatGPT එකට ගිහිල්ලා අපි මේ විදිහට ජෙනරේට් කරගත්ත prompts වලින් පළවෙනි prompt එක copy කරලා අරගන්නවා. හරි, දැන් අපි copy කරගත්ත prompt එක මෙතනට paste කරලා අපි මේක තව ටිකක් customize කරගෙන මෙතන පල්ලෙහා තියෙන generate button එක click කරනවා. wow, ඔයාලට පේනවා ඇති දැන් මෙතන graphic designer කෙනෙක් design කරන images වලටත් වඩා ලස්සන image ටිකක් generate වෙලා තියෙනවා. ඔයාලට දැන් කරන් තියෙන්නේ මෙතනින් ඔයා කැමති image එකක් select කරලා ඒක download කරගන්න. මම මෙතනින් මෙන්න මේ පළවෙනි image එක download කරගන්නවා. හරි, ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ විදිහට අනිත් prompts ටිකත් මෙතනට paste කරලා අපේ story එකට අවශ්‍ය image ටික generate කරගන්න. මම මේ විදිහට අපේ අනිත් prompts ටිකත් මෙතනට paste කරලා අපේ story එකට අවශ්‍ය image ටික generate කරගන්නවා. හරි, දැන් අපි මේ විදිහට අපේ story එකට ඕන image ටික generate කරගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ අපි generate කරගත්ත story එක voice over කරන්න. කොහොමද voice over කරන්නේ? ඒකටත් පාවිච්චි කරන්නේ අපි AI tool එකක්ම තමයි. හරි, ඔයාලා දැන් යන්න මේ text magic කියන website එකට ගිහිල්ලා ඔයා ChatGPT එකෙන් අපේ story එක copy කරලා අරගෙන මෙතනට paste කරන්න. paste කළාට මෙතනින් කැමති voice එකක් select කරන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ Philip කියන voice එක select කරගන්නවා. select කළා ආට මෙතන පහළට ඇවිල්ලා I'm not a robot කියන එකට tick එක දාලා ඔයාලට මේ voice එක play කරලා බලන්න පුළුවන්. හරි, දැන් මෙතන පහළ තියෙන download mp3 කියන බටන් එක ක්ලික් කරලා මේ voice එක download කරගන්න.
හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපි ජෙනරේට් කරගත්ත ඉමේජ් ටික 3D වීඩියෝ ක්ලිප් එකක් විදිහට හදන්න. ඒකටත් මම රිසර්ච් කරලා හොයාගත්ත සුපිරිම AI එකක් තමයි මෙන්න මේ LeiaPix කියන්නේ. ආ මේ සයිට් එකට ගිහලා මෙතනින් ජෙනරේට් කරගත්ත ඉමේජ් ටික අප්ලෝඩ් කරන්න. හරි ඔයාලා දැන් පේනවා ඇති මේ විදිහට අපේ ඉමේජ් එකට 3D වීඩියෝ ක්ලිප් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඔයාලා දැන් කරන්න තියෙන්නේ මේ වීඩියෝ ක්ලිප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකට ඔයා මෙතන share කියන එකට යන්න. මෙතන save කියන බටන් එක ක්ලික් කරන්න. හරි ඔය විදිහට අනිත් ඉමේජස් ටික 3D වීඩියෝ ක්ලිප් එකක් විදිහට හදා ගන්න ඕන. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ ක්ලිප්ස් ටික සහ ඔඩියෝ එක එකතු කරලා ලස්සන ස්ටෝරි වීඩියෝ එකක් හදා ගන්න. ඒකට ඔයාලට CapCut software එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වැඩේට CapCut mobile app එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ විදිහට CapCut software එක open කරගන්නවා. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට අපි ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ සහ ඔඩියෝ ක්ලිප්ස් ටික import කරගන්න. මම මේ විදිහට අපේ වීඩියෝ සහ ඔඩියෝ ක්ලිප්ස් ටික import කරගන්නවා. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපේ මේ වීඩියෝ ක්ලිප්ස් ටික සහ ඔඩියෝ එක ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. මම මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි දැන් අපි හදන්න යන්නේ YouTube වීඩියෝ එකක් නිසා මම මුලින්ම මෙතන ratio කියන එකට ගිහිල්ලා මේකේ size එක 16:9 කියන ratio එක දෙනවා. හරි මම මේ විදිහට ratio එකට ගැලපෙන විදිහට මේ වීඩියෝ ක්ලිප්ස් ටික adjust කරගන්නවා. හරි දැන් මම මේ ස්ටෝරි එකට සබ්ටයිටල් ඇඩ් කරගන්න ඕනේ. ඒකට මම මෙතන අපි ජෙනරේට් කරගත්ත ඔඩියෝ එක සිලෙක්ට් කරලා මෙතන left side එකේ තියෙන text කියන එකට යනවා. ඊළඟ මම මෙතන පහළ තියෙන auto caption කියන එක ක්ලික් කරනවා. මෙතනින් ඔයාලට සබ්ටයිටල් ජෙනරේට් කරන්න ඕන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන අපිට ඕන ඉංග්‍රීසි නිසා ඉංග්‍රීසි දීලා create button එක ක්ලික් කරනවා. හරි දැන් අපි ස්ටෝරි එකේ සබ්ටයිටල් ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. හරි දැන් අපි දින මේ ජෙනරේට් කරගත්ත සබ්ටයිටල් වලට ස්ටයිල් ටිකක් ඇඩ් කරන්න. ඒකට මම මෙතන ටෙක්ස්ට් කියන ටැබ් එකට ගිහිල්ලා මම මේකේ ෆොන්ට් එක වෙනස් කරගන්නවා. මම මෙතනින් මෙන්න මේ පැලට් කියන ෆොන්ට් එක දෙනවා. ඒ වගේම මම මේකේ ෆොන්ට් සයිස් එක ටිකක් වැඩි කරගන්නවා. ඒ වගේම මම මේ ටෙක්ස්ට් වලට ස්ට්‍රෝක් එකකුත් ඇඩ් කරගන්නවා. හරි දැන් අපිට කරන්න තියෙන්නේ මේ සබ්ටයිටල් වලට ඇනිමේෂන් එකක් ඇඩ් කරගන්න. ඒකට මම මෙතන ඇනිමේෂන් කියන එකට යනවා. ඔයාලට පේනවා ඇති මෙතන ඇනිමේෂන්ස් වර්ග ගොඩක් තියෙනවා. මම මෙතනින් මෙන්න මේ ඇනිමේෂන් එක අපේ ස්ටෝරි එකට දෙනවා. මම මේකේ ඇනිමේෂන් ඩියුරේෂන් එකක් ටිකක් වැඩි කරගන්නවා. රයිට් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ ක්ලිප්ස් අතරට ලස්සන ට්‍රාන්සැක්ෂන් එකක් ඇඩ් කරගන්න. ඒකට මම මේ විදිහට ප්ලේ හෙඩ් එක වීඩියෝ ක්ලිප්ස් අතර මැදට ගෙනල්ලා මෙතන ලෙෆ්ට් සයිඩ් එකේ තියෙන ට්‍රාන්සැක්ෂන් කියන එකට යනවා. හරි ඔයාලට මෙතන ට්‍රාන්සැක්ෂන් වල ගොඩක් බලා ගන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ ට්‍රාන්සැක්ෂන් එක දෙනවා. හරි දැන් මම මේ විදිහට මේ ට්‍රාන්සැක්ෂන් එක අනිත් වීඩියෝ ක්ලිප්ස් අතර මැදට ඇඩ් කරගන්නවා.
Once upon a time in a small village nestled between green hills, there lived a curious little boy named Timmy. With rosy cheeks and sparkling eyes, he was always filled with boundless energy and a thirst for adventure. Timmy's village was a peaceful place, surrounded by lush meadows and a glistening river. හරි දැන් ඔයාලට පේනවා ඇති අපි මේ විදිහට ලස්සන 3D animation story එකක් create කරලා තියෙනවා. ඔයාලට තියෙන දැන් මේ story එක export කරගන්න. ඒකට මම මෙතන export කියන button එක click කරනවා. හරි ඔයාලට දැන් මේ වගේ window එකක් එනවා. මෙතනින් ඔයාලට video එක export කරන්න ඕන resolution, bitrate, frame rate වගේ දේවල් තෝරන්න පුළුවන්. මම මෙතනින් resolution එක 1080p ව තියලා අනිත් ඒවා default තියනවා. මෙතන ඔයාලට ඕන export audio කියන එක click එක දැම්මොත් audio file එක වෙනම download කරගන්න පුළුවන්. හරි දැන් මම video එක export කරනවා. හරි දැන් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඔයාලට දැන් කරන්න තියෙන්නේ kids story YouTube channel එකක් හදලා මේ වීඩියෝ එක publish කරන්න විතරයි. ඉතින් ඔයාලට මේ විදියට animation story වීඩියෝ විතරක් නෙමෙයි ඒ පාවිච්චි කරලා kids story book එකක් වුණත් හදලා Amazon වගේ sites වල දාලා sell කරලා ඩොලර් ලොකු ගාණක් earn කරන්න පුළුවන්. ඒ ගැන මම ඔයාලට වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා මම. ඒ වගේම ඔයාලගේ අදහස් සහ සජෙෂන් මොන හරි තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න අනිවාර්යෙන්ම. ඒ වගේම ඔයා AI වලින් earn කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.